මම දැන් කරන්න යන්නේ domain name එකක් purchase කරන්න. ඉතින් ඔයාලට දැනටම domain එකක් තියෙනවනම් ඔයාලට ඒ domain එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ වෙලාවේ මට ඕනි වෙලා තියෙන්නේ .com domain එකක්. ඉතින් මේ .com domain එක ගන්න මම යන්නේ namecheap.com කියන website එකට. හරි. එහෙමනම් මේ වෙබ්සයිට් එකට ගියාගෙන් පස්සේ ඔයාලට මෙන්න මේ search bar එකේ type කරන්න පුළුවන් ඔයාගේ domain එක. ඉතින් මම මේ වෙලාවේ purchase කරන්න යන්නේ biztechwithlahiru.com කියන domain එක. මම දැන් ඒක මෙතන enter කරනවා. හරි මේ domain එක enter කරාගෙන් පස්සේ දෙතුන් පාරක් මේක double check කරගන්න. මොකද ඔයාලට මේකේ අකුරක් හරි වැරදුනොත් ආයත් ඔයාලට අලුතෙන් domain එකක් purchase කරනවා ඇරෙන්න මේක refund කරගන්න නම් බෑ. ඒ හින්දා මේක double check කරන්න ඔයාගේ domain name එක හරියටම හරිද කියලා. හරි ඊට පස්සේ මම දැන් මේක search කරනවා. සර්ච් කරාගෙන් පස්සේ මට මේ විදිහට බලා ගන්න පුළුවන් මගේ domain එක available වෙලා තියෙනවා මේක $10ක් වෙනවා. ඉතින් මම දැන් මේක add to cart කරනවා. add to cart කරාගෙන් පස්සේ මම check out වෙනවා. හරි. ඊට පස්සේ දැන් මෙතන මම promotion code එකක් තියනවාද කියලා බලලා මෙතන promotion code එක enter කරන්න යන්නේ. ඉතින් සාමාන්‍යයෙන් Namecheap ලගේ ඕනිම කාලයක promotion code එකක් හොයාගන්න පුළුවන්. ඒ හින්දා මම ආයෙත් Google එකට ගිහලා type කරනවා Namecheap promo code කියලා. හරි. ඊට පස්සේ පළවෙනියට එන link එකෙන් මම යනවා ඒ ගියාගෙන් පස්සේ මට මෙන්න මේ විදිහට domain වලට අදාළව ප්‍රොමෝෂන් කෝඩ් එකක් තියෙනවා. ඉතින් මම මේ කෝඩ් එක කොපි කරගන්නවා. ඊට පස්සේ මේ ප්‍රොමෝෂන් කියන සෙක්ෂන් එකට ඇවිල්ලා මම ආයෙත් එක පේස්ට් කරනවා. ඊට පස්සේ පේස්ට් කරලා මම මේක ඇප්ලයි කරන්න යන්නේ. අපි බලමු. ඔව් ඊට පස්සේ මේ වෙලාවේ මට කියනවා මට account එකක් නැහැ. ඒ හින්දා මට account එකට log වෙන්න හරි account එකක් create කරන්න හරි කියලා. ඉතින් මම දැන් යන්නේ account එකක් create කරන්න. ඔයාලට account එකක් තියෙනවා නම් මේ Namecheap ලගේ ඔයාලට ඒ account එකෙන් log වෙන්න පුළුවන්. ඉතින් account එක create කරන්න ගියාට පස්සේ පළවෙනි step එක විදියට ඔයාලට username එකක් දෙන්න වෙනවා. ඉතින් මම username එකක් දෙනවා. හරි ඊට පස්සේ ඔයාලට ඔයාගේ password එකක් දෙන්න එනවා. දෙන්න මම first name එක ලහිරු කියලා දෙනවා. last name එක සම්පත්. හරි ඔයාගේ ඔයා කැමති email address එකක් දෙන්න පුළුවන්. ඉතින් මේ email address එකට අනිවාර්යෙන් ඔයාලට OTP එකක් එනවා. ඒ හින්දා valid email address එකක් දෙන්න අමතක කරන්න එපා. හරි ඊට පස්සේ මම දැන් මගේ account එක create කරන්න යන්නේ. හරි ඊට පස්සේ මගේ account එක දැන් create වුණා. ඊට පස්සේ මට පුළුවන් ආයෙමත් මගේ කලින් promotion code එක copy කරලා අරගෙන මෙතන paste කරගන්න. ඉතින් මම හිතනවා මේ promotion code එක හම්බෙන්නේ අලුතෙන් create කරන account එකකට කියලා. ඒ හින්දා ඔයා අලුතෙන්ම account එකක් create කරනවා නම් ඔයාලට මේ promotion code එක apply කරගන්න පුළුවන්. ඊට පස්සේ මම confirm order කියන බටන් එක උඩ ක්ලික් කරනවා. හරි එහෙමනම් මේ ප්‍රොමෝෂන් කෝඩ් එකක් තිබුණාට මේ ප්‍රොමෝෂන් කෝඩ් එක නිසා $6ක් වගේ මුදලකට ඩොමේන් එක ගන්න පුළුවන් කියලා තිබුණා. හැබැයි මට මේ ප්‍රොමෝෂන් කෝඩ් එක ඇප්ලයි කරාට මේ ඩිස්කවුන්ට් එක මට හම්බුනේ නැහැ. හරි මම හිතනවා සමහරවිට එයාලා කියලා තියෙන එයාලගේ පොලිසිස් වල මේක සමහර වෙලාවට අලුත් කස්ටමර්ස්ලාට හම්බෙන්න පුළුවන් කියලා. ඔයාලට මේ ප්‍රොමෝෂන් කෝඩ් එක තියෙනවා නම් ඔයාලා මේක දාලා බලන්න අමතක කරන්න එපා. මොකද සමහරවිට ඔයාලට මේ ඩිස්කවුන්ට් එක හම්බෙන්න පුළුවන්.
එහෙමනම් මම දැන් checkout කියන බටන් එක උඩ ක්ලික් කරනවා. හරි. එහෙමනම් මම දැන් මගේ order එක confirm කරන්න යන්නේ. order එක confirm කරාගෙන් පස්සේ ඔයාට දැන් payment එක ඔයා කරන්න ඕනේ. ඔයාගේ credit card එකක් හරි debit card එකක් හරි පාවිච්චි කරලා ඔයාට මේ payment එක කරන්න පුළුවන්. ඉතින් එහෙම කරන්න නම් ඔයාගේ මේ address එක මේ details ටික fill කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාට continue කියන බටන් එක උඩ ක්ලික් කරාම ඔයාට ඔයාගේ payment එක කරන්න පුළුවන්. හරි එහෙමනම් මම දැන් මගේ ඉන්ෆර්මේෂන් ටික ෆිල් කරගත්තා. ෆිල් කරගත්තකින් පස්සේ මම දැන් කන්ටිනියු කියන බටන් එක උඩ ක්ලික් කරනවා. හරි එහෙමනම් දැන් ඔයාට ඔයාගේ බෑන්ක් ඩීටේල්ස් සෙට් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් හරි මෙන්න මේ විදිය මේ පේජ් එකට ආවකින් පස්සේ ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ බෑන්ක් ඩීටේල්ස් ටික මෙතන එන්ටර් කරගන්න. හරි එහෙනම් ඔයාගේ පර්සනල් බෑන්ක් ඩීටේල්ස් මෙතනට දෙන්න. හරි එහෙමනම් ඔයාගේ බෑන්ක් කාඩ් ඩීටේල්ස් දීලා ටිකක් පල්ලෙහාට ස්ක්‍රෝල් කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ සෙක්ෂන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙන් අහන්නේ ඔයාගේ ඩොමේන් එක රිනිව් කරන එක ගැන. ඉතින් ඔයා හිතනවා නම් ඔයාගේ ඩොමේන් එක එක්ස්පයර් වෙන්නේ නැතුව අදාළ දවසට හරියටම රිනිව් වෙන්න ඕනි කියලා ඔයාට මේවට ටික් කරන්න පුළුවන්. ඔයාට ඕන නම් ඔයාගේ බෑන්ක් ඩීටේල්ස් සේව් කරලා තියන්න පුළුවන්. හැබැයි මම මේ වෙලාවේ මගේ බෑන්ක් ඩීටේල්ස් මොනවත් සේව් කරන්න යන්නෙත් නැහැ. මම රිනිව් කරන්න කියන්නෙත් නැහැ. මොකද මම ඕනනම් මම මැනුවලි රිනිව් කරගන්නවා. හරි ඊට පස්සේ මම මේ කන්ටිනියු කියන බටන් එක උඩ ක්ලික් කරනවා. හරි ඊට පස්සේ මම මෙන්න මේ අන්තිම පේජ් එකට ඇවිල්ලා තියෙනවා. හරි මේකෙදි මම ආයත් pay now කියන බටන් එක උඩ ක්ලික් කරනවා. හරි ඔන්න මගේ payment එක දැන් process වෙන්න පටන් අරගෙන තියෙන්නේ. හරි එහෙමනම් මගේ payment එක දැන් confirm. හරි ඊට පස්සේ දැන් මෙන්න මේ domain එක මම purchase කරගෙන තියෙන්නේ. හරි එහෙනම් මම දැන් මගේ domain name එක purchase කරලා තියෙන්නේ. ඔයාලට domain name එක විස්තර මේ විදිහට dashboard එකට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම යනවා domain list කියන එකට. හරි. ඔන්න මට දැන් active domain එකක් තියෙනවා. මේක expire වෙන්නේ 2024 ඔක්තෝබර් 21.